බය නෑ නේ අසේල. නෑ ආ කෙලින්ම බය නෑ. කාටවත් බය නෑ කිසිම. කැන්ඩිය දෙක ගන්න. සත්‍යයක් කාටද දෙන්නේ? තව ගොඩාක් ලෝකේ අපේ යාළුවෙක්. යාළුවෝ ඒක බැංක් එකක් කරේ. ඒක අපි එහෙමයි මේ කොළඹ හරිද? බය නෑ. මේ පියගම නෙමෙයි මේ කොළඹ එක කෝට් එකෙන් ගත්තනම් වඩාගෙන හරිද? නිකන් සත්‍ය පස්සේ දාන්න එපා. ඩිෆෙන්ඩර් දී ගෙන්නන්න. ඔයත් ඕන එක්කෙනෙක් ගෙන්නන්න. ඔය ඔයා තමයි ඉතින් ඔය පියගම කොහෙද? අපි ඔයගොල්ලන්ගම නේ අපි ටෝක් කරන්නේ. ආ ඒක තමයි. මටත් අදාළ නෑ. ඔයා නිකන් අතපය නම් දික් කරන්න හදන්න එපා. හරිද? කෙලින්ම ගහනවා. හොයාගන්න බැරි වෙන්න. හරිද? ටෝක් කරන්න බෑ මෙතෙන්ට ඇවිල්ලා. මෙයා දන්නේ ඇසෙන්නේ මොනවද මනුස්සයෙක්ට කතා කරන විදියක් තියෙනවා. කතා කරන විදිය මම කතා කරේ. ඔයා මේ TikTok වෙලාවේ මොනවද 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 අපිට ඕන එක නේ කරන්නේ. මට අදාළ නෑ නේ අඩෝ. ඔයාගේ නම් කිරි කරේ නෑ ඔයා කවුද? දැන් ඈ මං උස්සපන් පුළුවන් නම්. ඈ? දැන් ලයිව් එකේ ටෝක් මේ කරේ. කොළඹ අඩ මේ කොළඹ කොළඹ මැද. හරිද? මේ කොළඹ මැද කැන්ඩි අතේ සත්‍ය දැම්මොත් කෙලින්ම වඩාගෙන ගහන්නේ හරිද? කවුරු වුණත් මට අදාළ නෑ හොඳේ හරිද? ඔයාගේ බෝඩරේ වෙන්න ඇති බියගම හරි අපේ බෝඩරේට ඇවිල්ලා එහෙම සත්‍ය දාන්න නෑ. අපිට එහෙම සත්‍ය දාන්න බෑ අපේ බෝඩරේට ඇවිල්ලා දන්නවද? එයා දන්නවනේ ඒක. ආ ඔයගොල්ලන් බෝඩරේ අපි ඔයා කොළඹනේ. මීගම අදාළ නෑ. මීගමුවත් මට වැඩක් නෑ මට කොහෙවත් අදාළ නෑ බං. අපි මෙහෙම ආ එහෙම කොඩි දාන්න ඔයාට හීනෙන් තමයි දවල් හීන තමයි දකින්න වෙන්නේ. දන්නවද? එපා රැප් එපා. රැප් එපා. එපා මොකෙද්ද බං නෑ කැප් රැප් එකෙන් මං ඒක පිල්ලි ටෝක් කරා පිල්ලි ටෝක් කරා පිල්ලිත් අදාළ නෑ හරිද? අපිට අදාළ නෑ. නෑ.